මිනසාන් කොනිචිවා ඔන්න අද වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්න යන්නේ ඔයාලා ලියන JLPT කියන එක්සෑම් එක ගැන. මේ JLPT කියන එක්සෑම් එක අපි ඉගෙන ගන්නවා අපේ ක්වොලිෆිකේෂන් හදාගන්න. එහෙනම් මේ JLPT කියන එක්සෑම් එකේ තේරුම ගත්තොත් මේකේ තේරුම තමයි Japanese language proficiency test කියන එක. ඒ කියන්නේ ජපන් භාෂා ප්‍රවීණතා විභාගය කියන එක. මේ එක්සෑම් එක ගත්තාම ඔයාලා දන්නවා ජපන් ඉගෙන ගන්න ඔයාලා මුලින්ම පටන් ගන්න මේ N5 කියන එක්සෑම් එකේ. JLPT N5. N5 පාස් වුණාට පස්සේ ඔයාලා යනවා N4 කියන ලෙවල් එකට. ඊට පස්සේ N3 N2 N1 දක්වා ඔයාලට යන්න පුළුවන්. මේ N5 කියන්නේ beginner level එක. ඒ කියන්නේ basic Japanese. basic නෙමෙයි ඊට වඩා එහා ගියපු නමුත් basic knowledge එකත් එක්ක පදනම් වෙන්නේ අපේ N5 කියන level එක. ඊට පස්සේ N1 කියන්නේ highest level එක. එතකොට මේ ජපන් භාෂා ප්‍රවීණතා විභාගයේදී ඔයාලගේ ස්කිල්ස් 4ක් ගැන එයාලා බලනවා. මේ ස්කිල්ස් 4ට තමයි එයාලා අපිට ලකුණු දෙන්නේ. එතකොට ඔයාලගේ පරීක්ෂා කරන ස්කිල්ස් තමයි grammar, reading, listening, vocabulary කියන කොටස් 4. මේ කොටස් 4 එකතු වෙලා තමයි ඔයාලගේ papers 3 හැදෙන්නේ. grammar, reading, listening සහ vocabulary කියන part 4. එතකොට JLPT කියන exam එකේදී ඔයාලා ලියන්න ඕනේ papers 3කට answers. ඒ papers 3 ගැන තමයි මම මේ සඳහන් කරලා තියෙන්නේ. මේ මොජිගොයි කියන කොටසින් ඔයාලගේ reading සහ vocabulary කියන part එකේ skills තමයි බලන්නේ. මොජිගොයි. ඊට පස්සේ මේ බුන්පො කියන කොටස මේ බුන්පො කියන පේපර් එකකින් ඔයාලගේ grammar skill එක බලනවා. ඊළඟට චෝකයි කියන පේපර් එකකින් ඔයාලගේ listening skill එක බලනවා. ඔන්න ඔය විදිහට තමයි ඔයාලා JLPT කියන exam එකට මුහුණ දෙන්නේ. එතකොට මේ මොචිකොයි කියන පේපර් එකේ ඔයාලට මොන්දයි 4ක් තියෙනවා. මොන්දයි කියලා කියන්නේ questions 4ක් තියෙනවා. ඒ 4ටම ඔයාලට තියෙන ටයිම් එක විනාඩි 20යි. ඊට පස්සේ බුන්පො grammar කියන කොටසට ඔයාලට දීලා තියෙනවා questions 6ක්. ප්‍රශ්න 6ක්. ඒ ප්‍රශ්න 6ටම ඔයාලට වෙලාව දෙනවා විනාඩි 40ක්. ඊළඟට චෝකයි කියන පේපර් එකේදී ඔයාලගේ listening කොටස listening skill එක බලනවා. ඒකට ඔයාලට මොණ්ඩයි 4ක් ප්‍රශ්න 4ක් දෙනවා. ඒකේට ඔයාලට දෙන ටයිම් එක තමයි මිනිත්තු 30ක්. ඔන්න ඔය විදිහට තමයි පේපර් එක හැදෙන්නේ. එතකොට මේ මොජිබොයි කියන පේපර් එක මම කිව්වා reading vocabulary කියන part දෙක තමයි මේකෙන් බලන්නේ කියලා. අන්න ඒ කොටසටයි මේ බුන්පො කියන grammar කොටසටයි ඔයාට හම්බෙනවා මුළු ලකුණු 120ක්. ඊළඟට චෝකයි listening part එකට ඔයාට හම්බෙනවා ලකුණු 60ක්. මෙන්න මේ දෙකේ එකතුව ලකුණු 180ක්. ලකුණු 180ට තමයි total එක හැදෙන්නේ. ඒකෙන් මේ 120න් ඔයාලා අවම වශයෙන් ලකුණු 38ක් අරගෙන තියෙන්න ඕනේ. ඊළඟට මේ listening චෝකයි කියන කොටසට ඔයාලා ලකුණු 60න් ලකුණු 19ක් අරගෙන තියෙන්න ඕනේ. total ඔයාලා ලකුණු 80ක් ගත්තොත් තමයි ඔයාලට මේ N5 කියන level එක පාස් වෙන්න පුළුවන්. සමහර වෙලාවට මේ ලකුණු 180න් 80 ගත්තත් ෆේල් වෙන වෙලාවල් තියෙනවා. ඒකට හේතුව වෙන්නේ මේ sectional part වල තියෙන marks අඩු වීම. එහෙනම් 120න් ලකුණු 38කුත්
ලකුණු 60න් ලකුණු 19කුත් අරගෙන ටෝටල් එක ලකුණු 80ට වඩා ගත්තොත් ඔයාලට N5 කියන ලෙවල් එක පාස් වෙන්න පුළුවන්. එතකොට ඔයාලා දන්නවා ඇති මේ වෙනකොට ජපන් භාෂා ප්‍රවීණතා විභාග තියෙන්නේ අවුරුද්දට දෙපාරයි. ඒ තියෙන්නේ ජූලි මාසයේ සහ දෙසැම්බර් මාසයේ, ජුලයි and ඩිසෙම්බර්. එතකොට මේ මාස දෙකේම පළවෙනි ඉරිදා ඔයාලගේ JLPT කියන එක්සෑම් එක තියෙනවා. එතකොට මම දැන් කියන්නේ JLPT එක්සෑම් එකේදී ඔයාලට කරන්න තියෙන දේවල්. JLPT එක්සෑම් වලට යද්දී ඔයාලට පෑන් අරගෙන යන්න බෑ. ඒක ඇතුළට කොහොමත් අරන් යන්න දෙන්නේ නැහැ. තහනම් විභාග ශාලාව ඇතුළට අරන් යන්න දෙන්නේ නැහැ. එතකොට ඔයාලා පුළුවන් නම් HB පැන්සල් ඔයාලා අරන් යන්න. ජපන් භාෂා ප්‍රවීණතා විභාගෙදී ඔයාලට මෙන්න මේ පේපර්ස් තුනට අදාළව ආන්සර් ෂීට් බුක් එකක් හම්බෙනවා. එතකොට ආන්සර්ස් ඔක්කොම ඔයාලට තියෙන්නේ රවුන්ඩ් කරන්න, පාට කරන්න තියෙන්නේ. මේ ආන්සර් ෂීට් තුන කලර්ස් තුනකින් තියෙන්නේ. ඒක දීලා තියෙන්නේ ඔයාලට වෙනම අඳුර ගන්න පහසු වෙන්න. එහෙනම් ඔන්න ඔයාලට JLPT කියන එක්සෑම් එක ගැන අවබෝධයක් ලැබෙන්න ඇති කියලා මම හිතනවා. ඔයාලට තව මොනවා හරි දැනගන්න දේවල් තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරලා අහන්න පුළුවන්. ඔයාලගේ ගැටලු වලට මම උත්තර දෙනවා. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් නැවත හමු වෙමු. දේවා සයනරා.